Facebook එකේ ඉන්න මිතුරන් සියලු දෙනාටම සුබ දවසක්. අද දින Facebook live වෙන්න ඉතුනේ. මම හිතරේ මම ගිය පාර මාසයක් නැත්නම් මාසෙක අමාරක් විතර නෝ මම ගිය පාර Facebook live එකේ ඇවිල්ලා පොඩි පැහැදිලි කිරීමක් කරන්න තමයි Facebook live වෙන්න හිතරේ මේ අවස්ථාවේදී. පළවෙනිම කියන්නම් මම යලිත් වරක් අපේක්ෂක නම්බරය නැත්නම් අපේක්ෂක අංකය ගැසට් පතකින් නිකුත් වෙන තෙක් යලිත් වැලිගම නගර සභාවේ නගරාධිපති ධුරයට විධිමත්වපත් වුණා. මම වගකීම් දේශපාලඥයෙක් හැටියට මගේ මැතිවරණ ප්‍රචාරණ කටයුතු මැතිවරණ කොමසාරිස්තුමා නිල වශයෙන් දැන් දෙනකන් අපේ මොකද මැතිවරණයක් ප්‍රකාශයට පත් කරාට කමන්නේ නැත්නම් ඒකට හේතුවක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මැතිවරණයක් ප්‍රකාශයට පත් කරන් පස්සේ අඩුම ගානේ සතියක් නැත්නම් දවස් 3-4කින් අපේක්ෂක අංකය නැත්නම් එහෙම නැත්නම් අපි වැලිගම නැත්නම් මාතර දිස්ත්‍රික්කයේ අපේක්ෂකයන් කියලා ඒක නිල වශයෙන් සනාථ වෙන්නේ මැතිවරණ කොමසාරිස්තුමා එය නිල වශයෙන් ගැසට් කරාම පමණයි. ඉතින් තාම අංක පරක්කු වෙලා තියෙන නිසා මම වැලිගම නගර සභාවේ යලිත් වැඩ ආරම්භ කරා ඒ නිසි බලධාරීන්ට දැනුවත් කරලා. ඒක නෙමෙයි මෙතනට එන්න ප්‍රධානම හේතුව තමයි මම දැක්ක කීප දෙනෙක් බඩු බෙදනවා පක්ෂ විපක්ෂ. මම කාටවත් නම් වලින් මඩ ගහන්නෙත් නෑ. මොකද මගේ එක ක්‍රමයක් නෙමෙයි. නමුත් මම ජනතාවට පැහැදිලිව කියන්න ඕනේ මොකද සමහර කට්ටිය හිතනවා ඇති ඇයි මේ නගරාධිපතිතුමා බඩු බෙදන්නේ නැත්තේ කියලා. ඒකට තියෙන ප්‍රධානම හේතුව තමයි මිත්‍රවරුනි වැලිගම තියෙනවා වැලිගම ආසනේ බැලුවම නගර සභාවේ තියෙන්නේ ගෙවල් 6000ක් විතර. නමුත් මුළු වැලිගම ආසනේම තියෙනවා ගෙවල් 38000ක්. ඒ ගෙවල් 38000යි බිත්තිවල දාලා නැහැ UMP කාර්යයන්ද කොහොට්ටුවෙන්ද සමගි ජන බලවේගෙන්ද එහෙම නැත්නම් JVP එකෙන්ද කියලා කොහෙන්වත් කියලා නැහැ. ඉතින් මගේ මතය තියෙන්නේ මේකයි. මට ගෙවල් 38000ටම බඩු බෙදන්න පොදු ක්‍රමයක් නැත්නම් ඊට වැඩිය හොඳයි මගේ නම්බෝ තියගන්නම නොබෙදින්න එක. මොකද මගේ ක්‍රමයක් නැහැ. අනේ සමා වෙන්න එපා UMP එකේ මගේ පක්ෂයේ සම එක්සත් ජාතික පක්ෂය අපි දැන් ඉන්නේ සමගි ජන බලවේගයේ. හැබැයි එක්සත් ජාතික පක්ෂ මං හිතනවා කවදරි දවසක අපිත් එක්ක යලිත් එකතු වෙයි කියලා. එක්සත් ජාතික පක්ෂයේ ඉන්න පාක්ෂිකයන් මේක බලනවා නම් මාත් එක්ක අමනාප වෙන්න එපා. මොකද මම මගේ දේශපාලනය පටන් ගත්තේ මේ UMP කියලා විතරක් තියෙන මගේ පක්ෂයට කට්ටියට විතරක් බඩු බෙදන්න නෙමෙයි. මම දේශපාලනය පටන් ගත්තේ වැලිගම සමස්තයක් හැටියට වැලිගම දියුණු කරන්න. ඔබතුමාලා හොඳට බලන්න වැලිගම අවුරුදු ගාණක් පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් නැති නිසා ඔය බලන මගේ මිත්‍රවරුන් හොඳට මට අද කල්පනා කරලා කියන්න කවදාක්වත් පාර්ලිමේන්තුවේ මේ අවුරුදු 10කට වැලිගම තියෙන ප්‍රශ්නයක් ගැන මන්ත්‍රීවරයෙක් නැගිටලා කතා කරනවද කියලා නැත්නම් කතා කරලා තියෙනවද කියලා මට පුළුවන් නම් හෑන්ඩ්ෂාට් එකෙන් හොයලා දෙන්න. මෙතෙක් අවුරුදු 10කට මං හිතන අවුරුදු 10කටත් වැඩි කාලයක් වැලිගම ප්‍රශ්න කවුරුත් කතා කරලා නැහැ පාර්ලිමේන්තුවේ. නමුත් මට පැහැදිලිව පෙන්වන්න හෑන්ඩ්ෂාට් කියන්නේ මං හිතන්නේ පාර්ලිමේන්තුවේ සියලුම කතා වාර්තාගත වෙලා තියෙන ලේඛනේ. පුළුවන් නම් ඒක චෙක් කරලා බලන්න අද වෙනකන් වැලිගම ගැන කවුරුත් කතා කරලා තියෙනවද කියලා. ඕක තමයි වැලිගම තත්ත්වය. දෙනියාය කියන්නේ මාතර දිස්ත්‍රික්කයේ තියෙන ලොකුම ආසනේ මං හිතන්නේ 106000 ගණන්ක් තියෙනවා ඡන්ද. දෙවනියට තියෙන්නේ වැලිගම ආසනේ. ඉතින් මෙතෙක් පක්ෂ විපක්ෂ වැලිගමට මං හිතන්නේ UMP කෙනෙක්ට UMP එකේ ඉන්න පාක්ෂිකයන්ට මං හිතන්නේ මොන්ටිගෝ ජයග්‍රම මැතුමා 1900 මගේ 100 1989 වෙනකන් විතරයි හිටියේ. ඊට පස්සේ 1989 ඉඳන් 94 වෙනකන් වැලිගමට පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් හිටියා. ඊට පස්සේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් හිටපු එකම අවස්ථාව මහින්ද විජේසේකර මැතුමා එක්සත් ජාතික පක්ෂයත් සමග එක් වෙලා වැලිගමට ඇවිල්ලා කර දේශපාලනයට ඇරෙන්න අවුරුද්දක් නැත්නම් අවුරුදු එකමාරකට ඉන් පස්සේ මන්ත්‍රී කෙනෙක් ඉඳලා නැහැ. තරිඳු දිල්ෂාන් දැන් කමෙන්ට් එකක් දාලා අහන තියෙනවා ඒ කියන්නේ අපිට සලකන්නේ නැද්ද කියලා. තරිඳු මගේ මිත්‍රයා බඩගින්නට මං හිතන්නේ පක්ෂපාත අදාළ වෙන්නේ නැහැ. කොරෝනා එක ව්‍යාප්ත වෙනකොට ඒක මං හිතන්නේ බඩවල් මිනිසුන්ගේ බඩවල් වල පක්ෂපාත බලලා නෙමෙයි මිනිසුන් බඩගින්න ඉන්නේ. ඉතින් මං දන්නෝ සමහර කට්ටිය මේකට හිත රිදෙයි. නමුත් මට වැලිගමෙන් තියෙන සියලුම ගෙවල් වලට මට බෙදා ගන්න අවස්ථාවක් නැත්තම් මම තීරණය කළා තියෙනවා මං බඩු නොබෙද ඉන්න. මොකද ඒක මට නම්බුයි. අනිත් එක මට මතකයි ඉතාමත්ම අපි ඉස්කෝලේ යන කාලේ අපි ඉගෙන ගන්නකොට
මට තාම මතකයි කළුපහන මිස් කියලා අපේ හිටපු මිස් කෙනෙක් වසර 6දී මට අමතක නොවන පාඩමක් කියලා දුන්නා. ඒ තමයි යම් කිසි දවසක ජනතා නියෝජිතයෙක් වෙනවා නම් අපි උදාහරණයක් වශයෙන් මාළු විකුණන කෙනෙක්ට දෙන්න ඕනේ මාළු නෙමෙයි. මොකද ඒ මාළු ටික විකුණුවාන් පස්සේ ඒ මාළු ටික එතනින් ඉවරයි. අපි හැමතිස්සෙම බලන්න ඕනේ මං හිතන්නේ මේක චීනයේ තිබ්බ ප්‍රසිද්ධ කතාවක් අපි හැමතිස්සෙම කල්පනා කරනවා මේ මිනිස්සුන්ට බිලි පිටක් දෙන්න. ඉතින් ඒකයි ලංකාවේ නොයෙකුත් දේශපාලඥයෝ මේ බඩු බෙදලි වලින් මිනිස්සුන්ට ඒව පුරුදු කරලා සොයන් විදිහට මේ මිනිස්සුන්ට රස්සාවක් කරන්න නැත්නම් හම්බ කරන්න අවස්ථාවක් සැලසලා දීලා නැහැ. ඉතින් සෙන්තිල ගමගේ අහලා තියෙනවා මේ වෙලාවේ කොරෝනා හංගල කරන සක්විලි දේශපාලනේ ගැනත් යමක් කියන්න අයියේ. මම ඉතින් ඒක කියන්න ඕනේ නැහැ ජනතාව තීරණය කරන්නේ. පාර්ලිමේන්තුවක් නැති රටක මම දන්නවා දැන් ලංකාවේ ඉන්න සියලු දෙනා හිතනවා සෙන්තිල මේ 225 කියන්නේ ගොන්නු කියලා. හැබැයි ඉතින් 225ම යවන්නේ කවුද? 225ම හැමතිස්සෙම මේ පාර්ලිමේන්තුවට යවන්නේ ගොන්නු කියන උදවියම තමයි. ඉතින් එහෙමනම් ජනතාවගේ අතේ තමයි වැරද්ද තියෙන්නේ. ජනතාව තීරුම් ගන්න ඕනේ එතුමන්ලා පාර්ලිමේන්තුවට යවන්නේ කවුද කියලා. ජනතාව තීරුම් ගන්න ඕනේ 225ටම ගොන්නු කියන තැන ඉන්න නෙමෙයි අපි බලන්න ඕනේ. 225ක් අපි කවුද හොඳ මිනිස්සු පාර්ලිමේන්තුවට යවන්නේ කියන එක තමයි වැලිගම ජනතාව නැත්තම් මුළු මහත් ලංකාවේ වැසියෝ දාන්න තියෙන්නේ. දැන් තවත් මං හිතන්නේ කමෙන්ට් ඇවිල්ලා තියෙනවා ජය වේවා කියලා කමිඳු කියලා තියෙනවා. ඔබතුමාට ජය වේවා කමිඳු. මොහමඩ් ෆරාස් වෙරි ගුඩ් සර්. Thank you මොහමඩ්. සුරංග වන්නියාරච්චි අනිවාර්යෙන් සර්. මං හිතන්නේ මගේ දේශපාලන ජීවිතේ පටන් ගත්ත දවසේ මට ලොකු හයියක් වෙච්ච සුරංග. සුරංග ඔබටත් සුබ දවසක්. ඉතින් ඇත්තම මේ කතා ටික කියන්න තමයි අද Facebook එකට ආවේ. සමහර වෙලාවට මම බඩු බෙදුවේ නැති වුණත් මට ඒක සම්ඳේ නැති වුණත් මට ගෙදර හිටියත් මට පාඩුවක් නැහැ. මොකද මං අවංක අවියාජ දේශපාලනය කරන කෙනෙක්. මට පක්ෂපාත ભેද මට අවශ්‍ය නැහැ. මට සියලු දෙනාම එකයි. ඉතින් කවුරුත් මාත් එක්ක තරහ වෙන්න එපා. UMP කට්ටිය විශේෂයෙන්ම තරහ වෙන්න එපා මං බඩු බෙදන්න තේයි කියලා. මොකද ඔබතුමාලා හිතන්න මේක වෙන අවස්ථාවක නම් එහෙම දෙන්න පුළුවන්. හැබැයි මුළු රටම මේ පත් වෙලා තියෙන ව්‍යසනයේ හේතුවෙන් මට ගෙවල් 10කට දීලා තව ගෙවල් 100කට නොදී ඉන්න ක්‍රමයක් නැහැ. මගේ හෘද සාක්ෂියකට එකඟ වෙන්නේ නැහැ. ඉතින් ඒකට මැතිවරණයෙන් මට යම් කිසි විදිහක ඡන්ද අඩු වුණොත් ඒකටත් මම මුණ දෙන්නම්. ජීවිතේ දින සියලුම කම්කටොළු වලට මම මුණ දීලා තමයි මේ තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔබතුමාලා සියලු දෙනාටම මං හිතා තව කෙනෙක් කියලා ශනුව කුමාරි ඕව කිව්වට වැඩක් නැහැ. බනම ඡන්දි දීලා අඬනවා. මමම ඡන්දි දීලා අඬනවා. ශානු ආවට මට කියන්න පුළුවන් නම් ඔයා අප්සෙට් ගන්න තියෙන හේතුව මොකද කියලා මම ඒකටත් උත්තරේ දෙන්නම්. ටක් ටක් ගාලා මේ Facebook live එක මම වැඩිපුර ගෙනියන්නේ නැහැ. මොකද කමෙන්ට් එනවා දිගට හරහට. සියලු දෙනාටම වැලිගම් ඉන්න සියලු දෙනාටම ජය වේවා. මේ කොරෝනා වසංගතයෙන් සාර්ථකව අපිට මේක ජය ගන්න අපිට ශක්තිය ධෛර්යය ඔබ සියලු දෙනාටම ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම ඇඳගෙන ඉන්නවා වගේම මේ ෆේස් මාස්ක් එක ඔබලත් අඳින්න. මොකද ඊයේ මම ගම්පැති වලට මම යද්දී මම තනියම යද්දී මගේ පෞද්ගලික ලේකම් එක්කලා මම දැක්කා ගම්වල ඉන්න 95%ක් ෆේස් මාස්ක් නැන් හිටියේ නෑ. ඉතින් රජයට ඉල්ලීමක් කරන්න කැමතියි. ඔබතුමාලට පුළුවන් නම් ෆේස් මාස්ක් එකක් වෙන රුපියල් 50ක් නැත්නම් 60ක මුදලක් පුළුවන් නම් රවුම් 3ක් හරි ලංකාවේ දින සියලුම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ආවරණය වෙන පරිදි නොමිලේ මේව ලබා දෙන්නයි කියලා මම ඉතාමත්ම ගෞරවාන්විත ඉල්ලීමක් කරන්න කැමතියි. අතිගරු ජනාධිපතිතුමාට එතුමාට සියලුම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දේශපාලනේ අමතක කරලා දාලා එතුමාට මේ ශක්තිය ජය ගන්න. මා හිතවත් මං අවුරුදු 6 ඉඳන් ආශ්‍රය කරපු ගරු අගමැති මහින්ද රාජපක්ෂ මැතිතුමාටත් ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලුම දේශපාලන පක්ෂවලට පක්ෂපාත කෝණ වලින් බලන්නේ නැතුව දැන් සියලු දෙනාම එකතු වෙලා මේ කාර්යභාරයේ අපිව ලංකාවෙන් අපිව මේ තියෙන ව්‍යසනයෙන් මුදවලා ලංකාවේ ජනතාවට සුබ සිද්ධියක් වෙන විදිහට වැඩ කටයුතු කරන්න ඔබ සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මා මගේ Facebook live වාසිකව සියලු දෙනාටම තෙරුවන් සරණයි. දැන් තවත් මම හිතන තව එක මේ මේ කමෙන්ට් එකක් ඇවිල්ලා තිනවා. ඒකට මම උත්තර දෙන්නම්. ඒක තිනවා අයි අවස්ථාවක් නැත්තේ ගම්පහ නගරාධිපතිතුමා ගම්පහටම බඩු බෙදුවේ පක්ෂපාත බල්ල නෙමෙයි. මේ වෙලාවේ තමයි ජනතාවට උදව් කරන්න අවශ්‍ය මොහොත. අන්‍ය මම ඔබත් එක්කලා මං 100ක් එකගයි
ඒකට ක්‍රියාත්මක ඒකට හරියන ක්‍රියාත්මක කිරීමක් තමයි මම මේ කරන්න හදන්නේ ඉතින් ඒකට පොඩි කාලයක් මට අවශ්‍ය වෙනවා ඉතින් ඔබ සියලු දෙනාටම අවශ්‍යම වශයෙන් පිරිමගේ සර්ණේ